ඒවා සේරම ජනසතු කරා. දැන් ජනසතු කරලා අපේ CTB එක ආවද සිංගප්පූරුවේ මැලේසියාවේ තියෙන ප්‍රවාහන පද්ධතියට ප්‍රවාහන සමාගම් ප්‍රවාහන ආයතන මට්ටමට ආවද නැහැ. හැබැයි එදා තිබුණු ඒ සමාගම් අද දක්වා ගියා නම් අද අපි අර දැන් ඔබතුමාලා අයවැයෙන් වෙන් කරන මොකද්ද පාත ප්ලැට්ෆෝම් එකේ තියෙන බස් තියෙන තත්ත්වයට පත් කරන්න තිබුණු සමාගම් අපේ රටේ තිබුණා. හැබැයි ඒව කරේ නැහැ. ඒව තමයි අපේ රටේ 76 සාපේට හේතු වුණු වැරදි තීන්දුව ජනසතු කරන්නේ. දැන් අපේ වතු ටික පොල් වතු ටික පෞද්ගලික ව්‍යාපාරිකයෝ ගාවට දෙද්දි හොඳට අස්වැන්න තිබුණා. ආණ්ඩුවට ගත්තට පස්සේ මොකද උනේ? ඒවා විනාශ වෙලා ගියා. ඒ නිසා අපිට තිබුණු අවස්ථා අපිට උකහා ගන්න බැරුව ගියා. උකහා ගන්න බැරුව ගියා. අපිට අවශ්‍ය වෙළඳපොළ අපිට අත්පත් කරගන්න බැරුව ගියා. ඉන්දියානු වෙළඳ කිවිසුම එනකොට සිංගප්පූරු වෙළඳ කිවිසුම එනකොට බුදුමාලා මේවා යක්කු බිල්ලු මැව්වා. ඒ නිසා අපිට මේ රට තුල තිබුණු මේ ගෝලීය ඉඩකඩ අපිට අත්පත් කරගන්න බැරුව ගියා. ඒවා අපි දකිනවා. අපි ලබාගත් සාපයන් ඉදිරි. ඒවත් එක්ක තරුණයෝ ගොනු කරගෙන 88 මේ රටට ගෙන තිබ්බා. ඉතින් මේ 76 සාපේට මේවත් වළංගු වෙන්නේ. දැන් මෙතන ඉන්න මේ විපක්ෂ ගොඩක් മന്ത്രിවරු දේශපාලනය කරනට අමතරව ව්‍යාපාර කරනවනේ. අමතිකම් කරන කාලෙත් ව්‍යාපාර කරානේ. ඒ කාලේ ඕන්නම් අර ලබැඳියාවන් අතර ගැටුමක් එයි කියලා සමහරට කෙටි කාලිනව ව්‍යාපාර තමන්ගේ දරුවගේ වෙන ඥාතියගේ නමට පවරන්නේ නැති. හැබැයි ව්‍යාපාර කළා. දැන් ඔබතුමාලගේ ව්‍යාපාර පාඩුයිද? එහෙම පාඩු නෑ මං හිතන්නේ නේද? පාඩු නෑ නලින්. බිස්නස් එක පාඩු නෑනේ. පාඩුයිද? ඔබතුමාලා ව්‍යාපාර ලාභ කර ගන්නවා. හැබැයි ඔබතුමාලා අමාත්‍ය දූර දරලා නේද රජයක් කරනකොට ඒ රට පාඩුයි. ඒ ආයතන පාඩුයි. ඒ අමාත්‍යාංශ පාඩුයි. ඇයි මේ කරලා තියෙන්නේ මොකද්ද? බලය පාවිච්චි කරලා ඇමතිකම පාවිච්චි කරලා අර සැමට සාධාරණ අවස්ථා කියන සංකල්ප උල්ලංඝනය කළ තියෙන සංකල්පය. මුදල් ඇමතිවරු, රාජ්‍ය ඇමතිවරු තමන්ගේ බලය පාවිච්චි කරලා තිනවා තමන්ගේ ව්‍යාපාරය ඉහළට නංවා ගන්න සහ ඒ ව්‍යාපාරයේ යෙදෙන්න සාධාරණ අවස්ථා බලාගෙන ඉන්න මේ රටේ පුරවැසියාට එතනට එන්න ඉඩ නොදෙන්න. ඒ නිසා තමයි තමුන්නාන්සලගේ ව්‍යාපාර ලාභ වෙලා රටේ ව්‍යාපාර පාඩු වෙන්නේ. රාජ්‍ය පාඩු වෙන්නේ. අමාත්‍යාංශ පාඩු වෙන්නේ. අපි කරන්න හදන්නේ මෙන්න මේ ඒක තමයි අනිත් පැත්ත ගහන්න හදන්නේ. ඒකයි මේ අයවැය ලේඛනෙන් ආර්ථික ප්‍රජාතන්ත්‍රීකරණයට මෙතරම් බරක් තියලා තියෙන්නේ. අපි වැඩේ කරනවා. අපිට කරන්න පුළුවන්. කරන්න පුළුවන් වෙන මූලිකම හේතුව තමයි මේ කිසිවෙක් පුද්ගලික ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන්නේ. තමන්ගේ ආණ්ඩුපක්ෂ මන්ත්‍රීකම, තමන්ගේ නියෝජ්‍ය ඇමතිකම, තමන්ගේ කැබිනට් ඇමතිකම ඒ කිසිවෙක් තමන්ගේ පුද්ගලික ව්‍යාපාර හෝ පුද්ගලික කර්මණ යොදවන්නේ නැතුව සමූහයක් හැටියට රට ගොඩනගන්න වෙන කැපවීමම තමයි අංක එකේ හේතුව වෙන්නේ මේ රට මේ ගොඩ යන්න. මේ ලියවිල්ල සාර්ථක වීමේ රහස තියෙන එතන. දැන් මේ කවුරුවත් ඡන්දර කලින් තමන්ට මේ ඇමතිකම ලැබෙයි, තමන් නියෝජ්‍ය ඇමති කෙනෙක් වෙයි, තමන් පාර්ලිමේන්තුවේයි එහෙම බලාපොරොත්තු වෙන වැඩ කරපයි නෙමෙයි. මේ හැම දිනම රයිට් අපිට තිබුණ අරමුණක් බලය ලබා ගැනීම සඳහා ඒ වෙනුවෙන් තනිව සංවිධානාත්මක සාමික වැඩ කළා. ඒක ප්‍රතිඵලයක් හැටියට නේද? ඔබතුමාලා අහනකොට පහුගිය ජනාධිපතිවරණයේදී මහමැතිවරණයේදී අපි ඡන්ද කොච්චර ගනීද කියලා අපි ඒකන කියන්නේ නෑ. අපි ඒ වෙනුවට මොකද කරේ? අපි වැඩ කළා. අපි දැනගෙන හිටියා කවදා හරි ඒ ප්‍රමාණාත්මක බැදිහත් වීම එක වෙලාවක ගුණාත්මක පරිවර්තනයක් කරනවා කියලා. අන්න ඒක තමයි සිද්ධ වුනේ. ඒක නිසා අපේ පක්ෂයට එක මොහොතකදී 103ක් ලැබිච්ච එක ලක්ෂ 66 දක්වා වර්ධනය වීම ඔබතුමාට තේරුම් ගන්න බැරි වෙන්නේ ඒ අපේ මැදිහත් වීමේ තිබුණු ස්වභාවය වෙනස නිසා. දැන් කවුරු හිතනවා නම් එහෙම අපිට 102කමාරක් තියෙනවා අපිට ගන්න පුළුවන් කියලා ඒව නම් හඳේ. ඒව කරන්න බෑ. ඒව කරන්න බැරි වෙන්නේ මේ මැදිහත් වීම වෙනස් නිසා. අපි බලය ලබා ගැනීම සඳහා මෙරට ජනතාවට විශ්වාසය හදන්න ඒ කරපු කැපකිරීමම ඊටත් වඩා වැඩියෙන් මේ රාජ්‍ය බලය සහිතව රට ගොඩනගන්න අනිවාර්යෙන් යොදවනවා. ඒක තමයි මේ ලියවිල්ල යථාර්ථයක් බවට පත් වෙන රහස. වෙන මොකුත් නෙමෙයි. වෙන මොකුත් නිකන් මැජික් නෑ. ඒ කරන අවංක මැදිහත් වීම කැපවීම. තමුන්නාන්සලට ව්‍යාපාරයක් කරගෙන වෙන දේවලුත් කරගෙන නේද? මේ අමාත්‍යාංශ කරන්න පුළුවන් නම් අපි සමස්ත සම්පූර්ණ කැපවීම කරලා ඊට වඩා දසගුණයක 20 ගුණයක ප්‍රතිඵල වෙන්නන්න පුළුවන්. අපි ඒක කරනවා. ඉතින් එදා ඩීඑස් මැතිතුමාට පුළුවන් වුණා ඒ ආරම්භ කරපු කෘෂිකර්ම ප්‍රතිපත්තිත් එක්ක ජයජාත මැතිතුමා අවසන් කරනකොට මහවැලියෙන් අපේ රටේ එක පැත්තකින් වාරි පද්ධතිය එක පැත්තකින් කෘෂිකර්ම තාක්ෂණයේ දියුණුවත් එක්ක අපිට පුළුවන් වුණා අපි සාහලෙන් ස්වයං පෝෂණය වෙන්න. මේ 76 කෘෂිකර්මයේ ප්‍රබෝධය කෘෂිකර්මයේ අපේ රටේ සාහලෙන් ස්වයං පෝෂණය වීම මේ අවුරුදු 76 සාපයක් විදියට දකින්න අපිට බෑ. දැන් හොඳයි. ඔබතුමාලා මේක ඉස්සරහට අරගෙන යනවා නම් හොඳයි. මේ රට දියුණු වෙනවා නම් නලින්ද ජාලිසරත් අයිති නලින්ටත් ඒකේ පංගුකාරය වෙන්න පුළුවන්. ඔබතුමා ඇමති මම පාර්ලිමේන්තු මන්ත්‍රී කියලා නේ අපි දියුණු වෙද්දී ඒක නලින්ද කියලා ප්‍රශ්නයක් නැහැ. කාටවත් සම බෙදලා එනවා මම හිතන්නේ. මේ පොදුවේ කියන එකම දෙයක් තියෙනවා දැන් මේ. ඒගොල්ලන්ට මේ අයවැය හිතා ගන්න බෑ. ඒගොල්ලෝ අනුගමනය කරපු ආර්ථික ප්‍රතිපත්තිය වගේ එකක් තමයි අයවැය තියෙන වගේ එකක් කියලා. ඒ කියන්නේ මේ අයවැය ලියවිල්ලට තමුන්නාන්සලා ආසයි. ආසයි. අන්න හරි. ඒක තමයි. හරි. මේ අයවැය ලියවිල්ලට තමුන්නාන්සලා ආසයි. ආසාව තියෙනවා. හැබැයි අර ආසයි බයයි බෝට්ටු වෙනම වගේ මේ අයවැය ලියවිල්ල ක්‍රියාත්මක කරයි කියලා බයයි. අපි මේ අයවැය ලියවිල්ල ක්‍රියාත්මක නොකිරීම තමයි ඔතුමාලගේ ප්‍රාර්ථනාව. මේක අපි ක්‍රියාත්මක කරලා මේ රට ගොඩගනි ජනතාවගේ ජීවිත ඉහළට ඔසවා තබයි රට සංවර්ධනයට කරා අරගෙන යයි කියන බයක් තියෙනවා. මේ නැත්තම් මේ ලේඛනයේට ඇත්තටම බරපතල විවේචනයක් නැහැනේ. මේ කියන්නේ මොකද්ද නේද? අනිත් අපිත් හදන්න හිටියේ මේ වගේ එකක්. අපේ දේවල් තමයි මේකේ තියෙන්නේ. මේක අපිට හිතා ගන්න බෑ මොකද්ද කියන්නේ වගේ දේවල් කියන්නේ ලියවිල්ලට ආසයි. හැබැයි ලියවිල්ල ක්‍රියාත්මක කරයි කියලා බයයි. ඔක තමයි තියෙන ප්‍රශ්නේ. ඇයි
දැන් අපිට බාර දුන්නේ අපි බාර ගත්තේ පහුගිය ආණ්ඩුව විසින් වලකට වට්ටපු රටක්. රට වලකට වටලා තියෙනවා. අපි දැන් මේ කර ගහලා ලනු දාලා මේ වලකට වැටිච්ච රට ගොඩ ගන්න උත්සාහ කරමින් ඉන්නවා. ගොඩ ගන්න වෙන්නේ වල කටින් තමයි. වල කටින් ගොඩ ගන්නකොට ඕගොල්ලෝ කියන්න හදන්නේ මේ අපිත් හිතියේ එහෙම තමයි කරන්න බැරි වුණානේ. කරන්න බැරි වුණා. ඒ නිසා තමයි ජනතාවට බාර දුන්නේ. මේ අයවැය ලේඛනකට ගොඩක් විග්‍රහ අවශ්‍ය නැහැ. මං හිතන්නේ මෙන්න මේ තනි වාක්‍ය තමයි තමුන්වන්සේලා කරගන්න බැරි වුණ නිසා දැනුත් තේරුම් ගන්න බැරි. මේක තියෙනවා මෙහෙම. සැමට සම අවස්ථා නිර්මාණය කරන වෙළඳපොළ බලයේ අධික සංකේන්ද්‍රණයක් නොමැති ලෙස තරඟයේ සාධාරණ වන බවට රජය විසින් සහතික කරනවා. කෙටියෙන් කිව්වොත් එහෙම ආර්ථික ප්‍රජාතාන්ත්‍රීකරණය කරනවා. මේක තමුන්වන්සේලා කවදාවත් කරගන්න බැරි වුණා. මොන වචන වලින් කියන්නේ හදුවත් කරනවා කියලා හැමදාම බුදුමාලා ෆේල් වෙන්නේ මෙන්න මෙතනින්. ඒ කියන්නේ සැමට සම අවස්ථා ආර්ථිකයට දායක වෙන්න ආර්ථිකයේ ප්‍රතිලාභ ලබා ගන්න. සම අවස්ථා නිර්මාණය කරන වෙළඳපොළ බලයේ අධික සංකේන්ද්‍රණයක් නොමැති වන බවට ඒක තහවුරු කරන රජය. අන්නේ වැඩේ තමයි අපි මූලිකත්වය දීලා කටයුතු කරමින් යන්නේ. ඊළඟට ගරු නියෝජ්‍ය කාර්යක සභාව සභාපතිතුමියනි මේ දිගටම මම අහගෙන මේ අයවැයේ ව්‍යවස්ථා සංශෝධනය මේ අලුත් ව්‍යවස්ථාව ගැන කියලා කියනවා. නමුත් ඊට කලින් අපිට තිබෙනවා ඔබ හැමදෙනාම විසින් ආණ්ඩු කළ වට්ටපු රට එක තැනකට ගේන්න උවමනාවක් තියෙන කරන්නට අපි ඕන. මේ ව්‍යාපාර අපේ රටේ ආර්ථිකය නංවන්නට ඕන. කුඩා මධ්‍යම ව්‍යාපාරිකයා ශක්තිමත් කරන්නට ඕන. ජනතාවට සහන දෙන්නට ඕන. සංචිත ශක්තිමත් කරගන්නට ඕන. ඒ සියල්ල කරගෙන අපි ඊළඟ ව්‍යවස්ථාවට අද තියෙන ඔබතුමාලාගේ අදහස් උදා සහිතව පරණ සාකච්ඡා වාර්තා අරගෙන ඔක්කොමත් අරගෙන අපි එතනට යමු. හැබැයි මේ අයවැය ලේඛනේ ඒක නෑ කියන එක ඒක මේ මහලුකුවට කේන්තියෙන් කතා කරන්න ඕන එකක් නෙවෙයි.